ප්‍රාර්ථනා කරන්නම් වෙනද වගේම අදත් නිරෝගීමත් දවසක් වෙන්න කියලා. අද හෙලෝසු අම්මා තුලින් කතා කරන්නේ සම පැහැපත් වෙන ලෙඩ රෝග අඩු වෙන කැරට් යුස පානයක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි කතා කරමු කැරට් වල ඇති ඖෂධීය ගුණයන් ගැන. අප්චි රෝග සමනය කිරීම, බැක්ටීරියා ආසාදන නිසාවෙන් ඇතිවන සමේ ආසාදන සමනයට, සමේ පැල්ලම් නැති කර තරුණ පෙනුමක් ලබා ගැනීමට හා සම්පෑපත් කර ගැනීමට, ආහාර දිරවීම පහසු කිරීමට හා මලබද්ධය වැළැක්වීමට, ශරීරයේ විෂ නැසීමට, හිස කෙස් ගැටලු සමනය කිරීමට, ශරීර උෂ්ණය අවම කිරීම, හෘද රෝග සමනයට, ශරීරයේ ඇති කොලෙස්ටරෝල් මට්ටම අඩු කර ගැනීමට, මුඛ රෝගවලට අස්ථි ශක්තිමත් කිරීමට, රුධිර පීඩනය ඇතිවීම වැළැක්වීමට, පණු රෝගවලට ශරීරයේ රුධිරය වර්ධනය කිරීමට, ආමාශයික රෝගවලට, අර්ශස් රෝගයට, මතක ශක්තිය වැඩි දියුණු කිරීමට, ස්නායු ශක්තිමත් කිරීමට, පිළිකා මර්ධනය කිරීමට, ආදි රෝග රැසක් සමනය කිරීමට කැරට් ආහාරයට ගැනීම ඉතාමත් ගුණදායකයි. අනෙක් අතට කැරට් ඇතැම් රෝගාබාධවලට අහිතකර අන්දමින් බලපානවා. ඒ දියවැඩියා රෝගීන්ට මේ කැරට් අහිතකර වෙන අතර ඇතැම් විට ආසාත්මිකතා පවා ඇතිවෙන්න පුළුවන්. ඒ නිසා දියවැඩියා රෝගීන් බහුලව කැරට් ආහාරයට ගැනීමෙන් වැළකිය යුතුයි. රසවත් කැරට් පානය සකස් කරගන්න මෙන්න මේ අන්දමට. කැරට් අල කීපයක් ගන්න, මී පැණි සුවල්පයක්, ලුණු සුවල්පයක්, වතුර කෝප්ප එකක්. කැරට් අල අවශ්‍ය ප්‍රමාණයට අරගෙන හොඳින් සෝදගෙන පිරිසිදු කරගෙන කැබලි වලට කපා ගන්න. ඒකට වතුර කෝප්පයක් හෝ දෙකක් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට එකතු කර හොඳින් බ්ලෙන්ඩර් කරගන්න. ඒකට මී පැණි සුවල්පයක් හා ලුණු සුවල්පයක් මිශ්‍ර කර පානය කරන්න. මෙය ශීතකරණය තුල වුවත් තබාගෙන සිසිල් කර පානය කරන්න පුළුවන් ඔයාලට. ඔයාලා කැමති පරිදි ඊට දෙහි යුස උනත් එකතු කරගන්න පුළුවන්. මේ මාසයක් පමණ භාවිතා කිරීමෙන් ඊට මන් සඳහන් කළ සියලු රෝග සමනය කරගෙන පැහැපත් සමක් ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. ඊට සඳහන් කළ නොයෙක් රෝගවලට කැරට් එළවලුවක්, අල වර්ගයක් හා පළතුරක් වශයෙන් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. එහෙමනම් යාළුවනේ හෙලෝසු අම්මා තුලින් තවත් වීඩියෝවකින් අපි හමු වෙමු. ඔයාලට සුබ දවසක්. තෙරුවන් සරණයි.